Hello and welcome back to another beautiful day. අපේ ඇට්ලාන්ටා සිටියට යන ගමන් අද දවසේ ගොඩක් වැඩ දාගෙන හිටියත් එක තැනකට ගියාට පස්සේ එතනින් මුළු දවසම ගත වුණා. IKEA එකට තමයි අපි ආවේ. ඉතින් එතන වීඩියෝ එකක් කරන්න හිතුවා. IKEA කියන්නේ Swedish based multinational company එකක්. මේක outlets 460ක් විතර මේ වෙනකොට රටවල් 62ක වගේ ව්‍යාප්ත වෙලා තියෙනවා. ඒක නිසා මම හිතනවා ඔයගොල්ලෝ හැමෝම තමන් ඉන්න රටවල් වල IKEA store එකට අනිවාර්යයෙන්ම visit කරලා ඇති කියලා. store එකට ආවම ගොඩක් වෙලා ගත වෙන නිසායි අපි කාලේ හිටියේ නැති නිසා ඉස්සෙල්ලම කරේ මෙතන restaurant එකට හැවිලා lunch එක ගන්න එක. මේ ස්ටෝර් රෙස්ටොරන්ට් එකේ ගොඩක්ම තියෙන ස්වීඩිෂ් ඉන්ස්පයර්ඩ් ෆුඩ්. ඉතින් අපි ස්වීඩිෂ් මීට් බෝල්ස් උයි ප්ලාන්ට් බේස්ඩ් බෝල්ස් උයි ගත්තා ලන්ච් වලට. කාලේ ඉවරලා අපි ස්ටෝර් එකේ ඇවිදින්න පටන් ගත්තා. අද ලොකු බඩු මුණවත් ඒ කියන්නේ ෆර්නිචර් වගේ ගන්න හිතාගෙන නෙමෙයි ආවේ. ලිවිං රූම් එකට පොඩි ඩෙකොරේටිව් අයිටම්ස් ටිකක් තමයි ගන්න හිතුවේ. ඒ වුණාට මෙතන ඇවිදලා ගොඩක් බලලා අපිට ගොඩක් අයිඩියාස් ගන්න පුළුවන් ඉස්සරහට කරන්න තියෙන දේවල් ගන්න ඕන දේවල් ගැන. මේ ස්ටෝර් එකේ ලිවිං රූම්, බෙඩ්රූම්, එතකොට අවුට්ඩෝර් ෆර්නිචර්, කිචන් අයිටම්ස් හැම දෙයක්ම තියෙනවා. ස්ටෝර් එකේ මේ ෆ්ලෝ එකේම මේ කවුරු හරි ඇත්තට ජීවත් වෙනවා වගේ මොඩල් ස්ට්‍රක්චර්ස් හදලා තියෙන්නේ. එතකොට අපිට පුළුවන් අපේ රූම් එකත් මේ විදිහට arrange කරගන්නවද මොන වගේ fittings ද බඩුද අපේ රූම් එකට අවශ්‍ය වෙන්නේ, ගෙදරට අවශ්‍ය වෙන්නේ කියලා අයිඩියා එකක් ගන්න. එතකොට පහලින් අපිට ඒ අවශ්‍ය බඩු ටික ගන්න පුළුවන්. IKEA furniture and other products අනිත් බඩුවලට වඩා වෙනස් වෙන්නේ, යුනික් වෙන්නේ ප්‍රධාන වශයෙන්ම ඒගොල්ලොන්ගේ business concept එක නිසා. මේ IKEA products ගොඩක් වෙලාවට affordable. ඒක price එකෙන් විතරක් නෙමෙයි, design එකෙන්, quality එකෙන්, value එකෙන් මේ ඔක්කොම combination එකක් විදිහට අනිත් products වලට වඩා ගොඩක් වෙනස්. ඒක නිසා ලොකු ඉල්ලුමක් තියෙනවා. IKEA එකේ බිස්නස් මොඩල් එක තමයි ඉනොවේටිව් හෝම් ෆර්නිෂින්. ලොකු වොලියුම්ස් වලින් ඉඳදී ගන්න පුළුවන් ප්‍රයිසස් වලට මිනිසුන් අතරට යවීම. ඒක නිසා ඒ කන්සෙප්ට් එක ඇදලා තියෙන්නේ කම්පැනි එක ඇතුළෙන්ම මැටීරියල් සෝසින්, ඩිසයින් එක, පැකින්, ඩිස්ට්‍රිබියුෂන් මේ හැම එකක්ම ඒගොල්ලන්ගේ එකම කම්පැනි බිස්නස් මොඩල් එකේ යටතේ අරගෙන එන්නේ. එතකොට තමයි මේ වගේ ප්‍රයිසස් අඩුවට ලොකු වොලියුම්ස් වලින්, අලුත් ඩිසයින්ස් වලින් මිනිසුන් අතරට බඩු අරගෙන එන්න පුළුවන් වෙලා තියෙන්නේ. අනිත් හෝම් ගුඩ්ස් ඇන්ඩ් ෆර්නිචර් මාකට් වල නැති අලුත්ම විදිහේ අයිඩියාස්, ඩිසයින්ස් අඩු මිලකට ඒ වගේම හොඳ ක්වොලිටි එකට පොඩි මාකට් එකක නෙමෙයි ලොකු මාකට් එක, රටවල් ගොඩක ලොකු මාකට් එකකට අරගෙන යන්න තමයි මේ කන්සෙප්ට් එක හැදලා තියෙන්නේ. මෙතන තියෙන මේ ගොඩක්ම ලොකු ෆර්නිචර් අයිටම්ස් එහෙම ready to assemble ඒවා. ඒ කියන්නේ අපිටම අරගෙන ගිහිල්ලා අපිටම assemble කරලා fix කරගන්න පුළුවන්. ඒක ගොඩක් ලේසි. මේ තියෙන kitchen closet එක.
ඉතින් අපිට මෙතන ඇවිදින ගමන් බලන්න පුළුවන් අපේ බෙඩ්රූම් එකට, කිචන් එකට, ඊළඟට පැටියෝ එකට, අවුට්ඩෝර් එකට, බෙඩ්රූම් එකට ඒ වගේ අවශ්‍ය ෆර්නිචර් අනිත් අයිටම්ස් ගන්නත් එහෙම නැත්නම් ඒකට අයිඩියා එකක් අරගෙන ගිහිල්ලා අපිට ඒ විදිහට හදාගන්න මෙතනින් බඩු ගන්නත් පුළුවන්. මේ තියෙන්නේ අවුට්ඩෝර් බාබිකියු ඒරියා එකකට අවශ්‍ය බඩු. මෙතන ස්ටේජ් කරලා තියෙන්නේ ලස්සන පොඩි අපාර්ට්මන්ට් එක වගේ බෙඩ්රූම් එක, රෙස්ට් රූම් එක, ඊපස්සේ ක්ලෝසෙට් එක හැම දෙයක්ම එකම තැන ස්ටේජ් කරලා තියෙනවා. මේ shower heads, hanging hooks, photo frames මේ මෙතන තියෙන හැම දෙයක්ම අපිට අවශ්‍ය විදිහට ගන්න පුළුවන් පහලින්. මෙතන නම් තියෙන්නේ beddings and beds හැම දෙයක්ම. මම කම්පැනි එක සහ ඒකේ බිස්නස් මොඩල් එක ගැන පොඩ්ඩක් කිව්වේ. මේ බිස්නස් කරන අයට වගේ මේ බිස්නස් මොඩල් එක ඒ වගේම මේකේ කන්සෙප්ට් එක ස්ටඩි කරන එක ගොඩක් ඉන්ට්‍රෙස්ටිං නිසා මෙතන මම අපාර්ට්මන්ට් එකකට හරි ටවුන් හවුස් එකකට හරි යන විදිහට බංක් බෙඩ්ස් ඊට පස්සේ කිචන් ඒරියා එක ස්ටේජ් කරලා තියෙනවා. බලන්නකෝ ඔයාලත් ආස විදිහ ඩිසයින්ස් හරි ප්‍රොඩක්ට්ස් හරි මෙතන තියෙනවද කියලා. මෙතන තියෙන්නේ එක එක විදිහේ ක්ලෝසෙට්ස්. මේ ඩිසයින්ස් වල මම දැකපු ඉන්ට්‍රෙස්ටිං දෙයක් තමයි මේ වගේ ගොඩක් ලේසියෙන් බඩු ඕගනයිස් කරන්න පුළුවන්. ඒ වගේම ස්පේෂස් හරියට ඉඳ තියෙනවා හැමතැනම. මේවා තිබ්බම ලස්සනට රූම් එක විදිහට කලර් කෝඩිනේට් කරලා එකම ඕඩර් එකකට හදන්න පුළුවන්. ඒ වගේ ගොඩක් ඉන්ට්‍රෙස්ටිං ප්‍රොඩක්ට් ලයින් එකක් තමයි තියෙන්නේ. මෙතන තියෙන්නේ children rooms ඒ වගේම baby nursery. එතන මෙහා පැත්තේ තියෙනවා ඒවට අදාළ බඩු ඒවා ඩෙකොරේට් කරන්න අවශ්‍ය දේවල්. ස්ටෝර් එකේ ගොඩක් කළා විදලා ඒක නිසා ගොඩක් මහන්සි. දැන් අපිට ආයි පොඩි බඩගින්නක් ඇවිල්ලා ආයෙත් රෙස්ටෝරන්ට් එක පැත්තට ආවා. coffee and cakes ගත්තා. අපි ආයිත් ස්ටෝර් එකේ ඇවිදින්න පටන් ගත්තා. දැන් ඉන්නේ නම් ස්ටේජින් ඒරියා එකෙන් ඇවිල්ලා බඩු තියෙන තැන් වල තමයි ඉන්නේ. මේ ෆ්ලෝර් එකේ kitchen items, candles, glassware,
ප්ලාන්ට්ස් මේ වගේ හැම දෙයක්ම තියෙනවා එකම තැන නැති දෙයක් නැහැ. ලයිටින්ස් වලටත් වෙනම සෙක්ෂන් එකක් තියෙනවා. මෙතන ඉන්ඩෝ ඒ වගේම අවුට්ඩෝ වලට අදාළ එක ඩිසයින්ස් වල ලයිට්ස් ගන්න පුළුවන්. ඒ අන්තිමට තියෙන්නේ අවුට්ඩෝ වලට එහෙම නැත්නම් බැල්කනි වලට අදාළ පැටියෝ ෆර්නිචර් වගේ හට්ස් ඊට අදාළ බඩු. දැන් ගොඩක් හවස් වෙලා දන්නේම නැතුව අපි යන්න හදන්නේ ගෙදර. අපිට ඕන බඩු ටික නම් අරගත්තා. මම දන්නවා මේ වීඩියෝ එක බලන ගොඩක් අය අනිවාර්යෙන්ම IKEA ස්ටෝර් එකට විසිට් කරලා තියෙනවා කියලා. ඉතින් ඔයාලා ඉන්න රටේ බිස්නස් මොඩල් එකේ මොනවා හරි වෙනස්කමක් ස්ටෝර්ස් වල තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. හැමෝටම දැනගන්න. 2015 දී චයිනා වල ස්ටෝර් එකට විසිට් කරපු වෙලාවේ මතකයන් ටිකක් තමයි මේ ෆොටෝස් වල තියෙන්නේ. වීඩියෝ එක හදනකොට මට මතක් වෙච්ච නිසා ඒ ටිකත් ඇඩ් කරා. මේ වීඩියෝ එක බලන ඔයාලා මේ ගැන මොනවද හිතන්නේ කියලාත් ඒ වගේම තව සජෙෂන්ස් තියෙනවා නම් ඒවත් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් දවසක හමු වෙමු. Thank you for watching.